දේශ් බ්‍රෝ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලට අද මම විශේෂ වීඩියෝ එකක් ගෙනාවා. ගොඩ කාලෙම වීඩියෝ එකක් ගෙනාවේ නෑ. රෙකමන්ඩ් කරපු ආයතනයක්, ඒ වගේම විශ්වාසවන්ත ආයතනයක්, වැඩ කරන යන්න පුළුවන් ආයතනයක්, ආයතනය ෆලෝ නිතරම ඔයාලා ෆලෝ කරන ආයතනයක්. එතකොට ඔයාලට පේනවා ඇති මෙයාලගේ තියෙන ට්‍රේඩින් ඇකියුරසි එක. ඒ කියන්නේ මෙයා ඩොලර් 1750 ලීඩර් බෝඩ් එකේ ඉන්නවා. ඒ වගේ වැඩ කරන්න පුළුවන් ආයතනයක් තමයි ස්මාර්ට් ට්‍රේඩින් ඇකඩමි එක කියන්නේ. එතකොට ඔයාලට මං තවත් පෙන්නන්නම්. මේ තියෙන්නේ WhatsApp public group එක. පොඩ්ඩක් ඇවිල්ලා බලන්න මේ ගෲප් එකට. ඒ වගේම මේ තියෙන්නේ VIP group එක. මේ බලන්න එයාලා දෙන සිග්නල් වලට ප්‍රොෆිට් කරනවා. මේ තියෙන්නේ VIP group එක. ඔයාලට බලන්න පුළුවන් ස්මාර්ට් ට්‍රේඩින් ඇකඩමියේ YouTube channel එකක් තියෙනවා. ඒකට ගිහිලත් එතනුත් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒක සර්ච් කරලා බලන්න. ඒ වගේම තමයි මේ තියෙන ප්‍රීමියම් ගෲප් එක ඩොලර් 100කින් පටන් ගන්න ගෲප් එක තමයි මේ තියෙන්නේ. බලන්න ඒකයි ලොස් වෙලා තියෙන අනිත් ඒවා ඔක්කොම වින්ම තමයි. ඉතින් මේ වගේ සෙෂන්ස් තියෙනවා. ඒ සෙෂන්ස් වලට සම්බන්ධ වෙලා වැඩ කරන යන්න තමයි තියෙන්නේ. මේ තියෙන්නේ පබ්ලික් ගෲප් එක. 1100 වැඩි මෙම්බර්ස් ප්‍රමාණයක් ඉන්න පබ්ලික් ගෲප් එකේ. ඒකේ සිග්නල් දෙනවා. ඔයාලට තියෙන්නේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා ගෲප් ලින්ක් එක. ගෲප් ලින්ක් එකෙන් ඇවිල්ලා ජොයින්ට් වෙන්න විතරයි තියෙන්නේ. ඔයාලට මේකේ ඉඳලා වුණත් ට්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි වැඩි විස්තර දැනගන්න පුළුවන් ස්මාර්ට් ට්‍රේඩින් ඇකඩමියේ මම දාලා තියෙනවා ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ස්මාර්ට් ට්‍රේඩින් ඇකඩමියේ YouTube link එක දාලා තියෙනවා. ඒකෙන් ගිහිල්ලා විස්තර බලා ගන්නත් පුළුවන් ඔයාලට. කොහොමද මේකට ජොයින්ට් වෙන්නේ, කොහොමද ට්‍රේඩ් කරන්නේ, සීයට සීයක් ඇකියුරසි සිග්නල් තියෙනවා. ඒ වගේම තමයි පර්සනල් ගයිඩ් කරන ඔයාලව Binance වගේ නෙවෙයි. ඔයාලට තියෙන්නේ ඇකවුන්ට් එකක් හදාගෙන ට්‍රේඩ් කරන යන්න විතරයි මෙයාලා දෙන සිග්නල් වලට. ඇත්තටම කිව්වොත් හොඳ ආයතනයක් ස්මාර්ට් ට්‍රේඩින් ඇකඩමි කියන්නේ හොඳ ආයතනයක්. ඔයාලට පුළුවන් මේකට ඇවිල්ලා කොහොමද වැඩ කරගෙන යන්නේ කියලා. ඔයාලට පුළුවන් ඕනනම් මේ තියෙන සිග්නල් වලට වැඩ කරන යන්න. මම දාලා තියෙනවා නම්බර් එක සහ ගෲප් ලින්ක් එක. ඒ ඔක්කොම විස්තර ටික දාලා තියෙනවා. බලලා ඇවිල්ලා බලලා වැඩ කරන යන්න. බොහොම ස්තුතියි.